මගේ අතේ තියෙන මොකද්ද කියලා පේනවා ඇති. මේ වෙනද දැකපු එක නම් නෙමෙයි ආ. මේක පේද්දි නිකන් ලුණු ගෙඩියක් වගේනේ පේන්නේ. හැබැයි මේක ලුණු ගෙඩියක් නෙමෙයි. මේක නිකන් මේක VIP රත්තරන් ලුණු ගෙඩියක්. අද මේක නිකන් අතේ ගෙනියන්න බෑ. මේකට අනිවාර්යෙන් පොලිසියෙන් ආරක්ෂාව එහෙම නැත්නම් අමුදාවෙන් එහෙම නැත්නම් STF එකෙන් ආරක්ෂාව ගන්න වෙනවා. ඔලේ තරම් ගණන් මේ. අද මේක මිනිස්සු මේක දිහා බලාගෙන මිනිස්සු මේකට හූල්ලනවා. මේක ගන්න කොහොමද කියලා බලනවා. සාමාන්‍යයෙන් ඒ කාලේ රත්තරන් ටිකක් ගන්න, මැණිකක් ගන්න, ඒව ගන්න තමයි ජනතාව කොහොමද එහෙම එකක් ගන්න පුළුවන්ද නැත්නම් ඉඩමක් ගන්න පුළුවන්ද වාහනයක් ගන්න පුළුවන්ද එහෙම තමයි හිතුවේ. අද අනේ අපේ දරුවට කිරි හොද්දක් හදලා දෙන්න ලුණු ගෙඩියක් ගන්න පුළුවන් වේද කියලා හූල්ල හූල්ල ඉන්න මොහොතක්. මොකද ඒ තරම් ගණන් මේවා. දැන් කවුද මේවා ගණන් ඇරියේ? මේවා ගණන් ඇරියේ මේ කාලකන්‍ය ආණ්ඩුව මේ ගණන් ඇරියේ. දැන් මේ ගණන් ඇරලා තියෙනකොට අද මේ ගාන නම් අද මේ ගාන නම් මේ බිත්තර ගෙඩිය අද මේ ගාන නම් රුපියල් 60 නම් 65 නම් මතක තියාගන්න. මේ වැට්ටක නොගා වැට්ටක ජනවාරි පළවෙනිදා ඉඳලා වැට්ටක තියෙන. මේ වැට්ටක ආවට පස්සේ මේවට මොකද වෙන්නේ? මේ ලුණු වලට මේ ලුණු වලට වැට්ටක ආවට පස්සේ මොකද වෙන්නේ? වැට්ටක ආවට පස්සේ ජනතාවට අඩු ගානේ මේක මිලදී ගන්නවා නෙමෙයි කාගෙන් හරි ණයට ඉල්ලගෙන ඇවිල්ලා ගෙදර වෙනම කිරි ටිකක් දාලා හොද්දක් හදලා ඒකටත් පොල් ගෙඩිය ගන්න බැරුව යනවා. හැබැයි කොහොම හරි කිරි හොද්දක් හදාගත්තා කියන්නකෝ. ඒ කිරි හොද්ද හදාගෙන මේ ලුණු ගෙඩිය දිහා බලලා එහෙම නැත්තම් ලුණු ගෙඩිය පොඩ්ඩක් ලෙව කාලා ආපහු ගිහිල්ලා දෙන්න වෙනවා අනිත් ගෙදරට. එහෙම තමයි කන්න වෙන්නේ. මොකද එහෙ කන්න සල්ලි නැහැ. අද ජනතාව මේ කබලෙන් ලිපට දාලා ජනතාව මේ තරම් තත්ත්වයට පත් කරලා වැට්ටක ගහනකොට බද්ද වැඩි කරනකොට මේ ඔය කියන පොහට්ටුවේ කණ්ඩායම අර ඊයේ කිව්වනේ පොහට්ටුවට ගල් ගහන්න එපා බල්ලො නෙමෙයි බල්ලන්ට ගල් ගහපුවම බල්ලෝ දුවනවා සිංහයන්ට ගල් ගහපුවම ආයෙ හැරිලනවා කියලා. හැබැයි සිංහයාද බල්ලද නරියද දන්නේ නැහැ. එකෙක්වත් කොන්ද කෙලින් තියාගෙන පාර්ලිමේන්තුවේ නැගිටින්න බැරුව ගියා ගහන වැට්ටකට විරුද්ධව. ඔක්කොම දෙනා කැමති වුණා වැට්ටක ගහලා මිනිසුන්ව මැරෙන්න සලස්සපල්ලේ. අපිට ප්‍රශ්නයක් නැහැ. මිනිසුන් අපිට පලි ගන්න ඕනේ. මොකද අරගලයෙන් අපිට ගෙදර යන්න ඕනේ නිසා මිනිසුන්ගේ පලි ගන්න ඕනේ නිසා වැට්ටක ගහලා මිනිසුන්ව නැති කරාට අපිට ප්‍රශ්නයක් නැහැ කියන මතෙන් තමයි පොහට්ටුව හිටියේ. ඒ නිසා පැහැදිලිව කියනවා ඔය එකෙක්වත් උතර නැහැ සිංහයෝ. උතන ඉන්නේ ඇත්තටම නරි. අර ලොන් හැලිච්ච වෙන එක එක සායන් වලින් නාගත්ත හූ කියලා බයේ පැනලා දුවන නරි ඉන්නේ. එකෙක්වත් අරගලේ වෙලාවේ ආය හැරිලා නම් ආවේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයාට පින් සිද්ධ වෙන්න අද ඇවිල්ලා වේදිකාවේ මා හයියෙන් කෑ ගහලා මොර දෙනවා. හැබැයි අඩු ගානේ සමුන්ගේ සෙනග ටික එකතු කරගන්න බැහැ අද. අද ජනතාව එතන නැහැ. ඒ නිසා මතක තියාගන්න රනිල් වික්‍රමසිංහ මැතුමත් මේ පොහොට්ටුවේ කණ්ඩායමත් මේ රට ඉදිරි කාලය තුල මේ ප්‍රශ්න වලින් බේරා ගන්න බැරි නම් වහාම ආණ්ඩුව ගෙදර යා යුතුමයි. ලබන මාර්තුවට පෙර අනිවාර්යයෙන්ම මේ රජය ගෙදර යා යුතුයි. මේ ආකාරයෙන් ඉඳ අපි ඉඩ දෙන්නේ නැහැ. මොකද හේතුව ජනතාවගේ බඩට ගහලා ජනතාවගේ විශේෂයෙන්ම බෙහෙත් ගන්න එහෙම නැත්නම් රෝගී තත්ත්වයට ආපුවම බෙහෙත් ටිකක් ගන්න බැරි තත්ත්වයට පත් කළා. ඊළඟට දරුවට ඉගෙන ගන්න පොතක් ගන්න බැරි තත්ත්වයට පත් කළා. ඊළඟට හාල් ටිකක් ගන්න සීනි ටිකක් ගන්න තේකොළ ටිකක් ගන්න මේ වගේ එළවලු ටිකක් ගන්න බැරි තත්ත්වයට පත් කරාට පස්සේ තවදුරටත් මේ රටේ බලයේ ඉන්න කිසිම අයිතිවාසිකමක් නැහැ මේ අයට. මේ අනිවාර්යෙන් බලෙන් යා යුතුමයි. අපි සූදානම් මේ අභියෝගය බාර අරගෙන ජනතාව ජීවත් කරවන්න, ජනතාවට කණ්ඩ අඳින්න ටික දෙන්න, ජනතාවට නිදහසේ රටේ ඉන්න අවශ්‍ය කරන වාතාවරණය අපිට සලස්වන්න පුළුවන්. එස අපි සූදානම් සජිත් ප්‍රේමදාස මෙතුමාගේ නායකත්වයෙන් මෙරට ඉදිරි කාලයේදී බාර අරගෙන මේ ප්‍රශ්න ටික විසඳන්න. හැබැයි අපි ආණ්ඩුවට කියනවා පැහැදිලිව තමුන්නාසලා දැන් හොඳටම මේ රටට කෙරුවා ඇති. ගෝඨාභය එකක් කරා රනිල් වික්‍රමසිංහ මෙතුමාව ජනාධිපතිව හැටියට පත් කරගෙන පොහොට්ටුවට ඕන විදියට IMF එකට ඕන විදියට සමහර වෙලාවට මේ රටේ තීන්දුව తీරන අරගෙන යන වැඩසටහනක් අපි දකින්නේ එතනදී. මේ වැට්ටකත් ගහලා අද මේ නත්තල අවුරුද්ද මේ දෙකටම අඩුගානේ බත් වේලා ගෙදර තමුන්ගේ දරුවොත් එක්ක ඉඳගෙන කන්න බැරි තත්යකට පත් කළා තියෙනවා.
මේ එළවලු දිහා එළවලු එක එක ගෙනල්ලා නිකන් ඒ දිහා බලාගෙන තමයි බත් එක නිකන් හදාගෙන ලුණු ටිකක් දාලා කන්න වෙලා තියෙන්නේ මොකද එවැනි තත්ත්වයක් තමයි රටේ ජනතාව අතර ඉතුරු වෙලා තියෙන්නේ ඒ නිසා අපි පැහැදිලිව කියනවා ඉදිරි කාලය තුල මෙයට තවදුරටත් මේ රටේ බලේ ඉන්න අයිතියක් නැහැ කියන පණිවිඩය දෙනවා සවහම මේ පුටුවලින් නැකිටලා මේ වරප්‍රසාදික විඳින්න නැතුව යන්න කියන පණිවිඩය අපි දෙනවා ආණ්ඩුවේ සිල් දෙනාට